අද මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ Mobitel SIM තියෙන අයට 5GB anytime data free ගන්න විදිය. ඉතින් මේක Mobitel එකේ offer එකක් විදියට තමයි ඇවිත් තින්නේ. හරියන අපි යමු වීඩියෝ එකට. ඉතින් මේ Mobitel 5GB anytime data free ගන්නකොට කිසිම කෝඩ් එකක් ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට Mobitel එකෙන් මෙන්න මේ වගේ මැසේජ් එකක් ඇවිත් තියෙනවා ඇති සමහර අයට. ඉතින් මේ වගේ මැසේජ් එකක් ඇවිත් තියෙනවා නම් ඉතින් මේ මැසේජ් එක කියලා දෙන්න ඔයා රුපියල් 50ක් ඔයාගේ Mobitel SIM එකට දැම්මම ඔයාට 5GB anytime data free හම්බෙනවා කියලා. හැබැයි මටත් මේ මැසේජ් එක ආවා. ඒ වුණාට මම රුපියල් 50ක් දාන්න ගියේ නෑ මගේ SIM එකට. ඒ වුණාට මට 5GB anytime data මෙන්න මේ විදිහට free හම්බුණා. කියලා මට මේ විදිහට මැසේජ් එක ආවා. ඊට පස්සේ Mobitel එකේ සමහර අයට ඒ වගේ offer එකක් දාන්න ඉන්නේ. ඉතින් ඔයාලට මේ මැසේජ් එක ආවනම් අනිවාර්යෙන්ම ඔයාලා රුපියල් 50ක් දාලා බලන්න.